ආයිබෝවන් කියලා පිළිගන්නවදත් මම යාළුවෝ සියලු දෙනාම. අපි අද කතා කරමු notepad application එක භාවිත කරලා tricks 3ක් ගැන. ඔයාලා පට්ට වැදගත්යි කියලා මම හිතනවා. ඔයාලා මගේ channel එකට આવුත් නම් පාරායි තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම bell icon all දාගන්න. අපි අද කරමු වැඩි කතා නැතුව ඉස්සෙල්ලාම notepad එක open කරගන්න. open කරගන්න notepad තියෙන. හරි මම පළවෙනි description එකේ දාලා තියෙනවා ඔයාලට කෝඩ් එකක්. ඒ කෝඩ් මේකේ ගහන්න ඕනේ. මම දැන් මේ කෝඩ් එක copy කරගන්නවා. මේක paste කරගන්නවා. ඊට පස්සේ මේක save කරගන්න ඕනේ. මේ ෆයිල් වල ගිහලා save කරගන්න. ඔයාලට කැමති නමක් ගහන්න මෙතන. මම ගන්නවා nishan අනිවාර්යෙන් ඩොට් එකක් තියලා vbc කියන එක ඔබන්න. .vbc කියලා අනිවාර්යෙන් ප්‍රෙස් කරන්න, නැත්නම් මේකෙන් වැඩක් නැතුව යනවා. vbs කියලා sorry සේව් කරගන්න. හරි දැන් සේව් කරගත්ත අපි. බලමු කොහොමද සේව් වෙලා තියෙන්නේ කියලා. documents මෙන්න මම සේව් කරගත්ත එක. ඔයාලා බලා ගන්න පුළුවන්. Please subscribe my channel. ඔයාලට ඇහෙන්නද කියලා මම හිතනවා. please subscribe my channel කියලා කියනවා. බලමු අනිත් කෝඩ් එක මොකක්ද කියලා. notepad එක on කරගන්න. මේක මම කට් ඩිලීට් කරනවා කොහොමද? දෙවෙනි කෝඩ් එක. මේ කෝඩ් එකෙත් ඒ වගේ කතා කරන එකක් තියෙන ස්පීක් කරන එක. මෙතන අපිට ඉස්සෙල්ලා කෝඩ් එකේ තිබ්බා. මෙතන මම please subscribe my channel කියලා තිබ්බේ. මේක speaks කියන දන ඔයාලට කැමති දෙයක් ගහන්න පුළුවන්. මේ උඩු කොමා යටතේ ඕන දෙයක් ගහන්න ඔයාලා. මේකෙදි අපි මේක අපි copy කරලා paste කරමු. මේක අපිට දැන් වැඩක් වෙන්නේ නැහැ. ඊළඟ මම මතක එකක් කියන්නේ කෝඩ් එක. හරි ඒකත් අපි සේව් කරගමු. ඒකත් අන්තිමේනම vbs කියලා දාන්න ඕනේ. ඒක සේව් වෙලා නැහැ. හරි අපි ඒක ගැන කතා කරමු නැවත පාරක්. නැවතත් මම ඕපන් කරනවා. මම එකක් අයින් කරා. මම මේ description එකේ දාන්න ඉරියුවා. ඒක ගත්තේ speaking එක copy කරලා මේකේ paste කරමු. හරි ඊළඟට save කරගන්න. මේකෙත් save කරගන්න ඕනේ. මම මේකේ nc කියලා ගහලා .vbs කියලා අනිවාර්යෙන් ගහගන්න. හරි save කරගත්තා. මෙන්න බලන්න පුළුවන් nc එක. ඔන්න මේකේ අපිට type කරන්න එකක් තියෙන test එක. ඒක test කරන්න ඔයාලට කැමතිද? my channel. ඔයාලා වැඩි ගණන් ගන්න පොවිදින සද්ද බද්ද. Please subscribe my channel. මම හිතනවා ඔයාලට ඇහෙන්නද කියලා. ස්පීක් කරනවා. ඊළඟට අපි notepad එකෙන් කතා කරන්නේ ඔයාලට ඩයරියක් කොහොමද හරියටම හදාගන්න පුළුවන් notepad එකෙන්. වෙලාව ඔක්කොම ඔටෝ වදිනවා ඒ notepad එකේ. ඒක අපි ඉස්සලා මේ පොඩි මේකක් තියෙන්නේ .log කියලා ගහගන්න. log කියලා ගහගන්න එකේ capital වලින් මාලා log ගහගන්න. ඒකට මේක හරියන්නේ .log කියලා ගහලා ඒකත් ඒ විදිහටම සර්ව් කරගන්න ඕනේ. ඒක අවුලන්නේ ඒක ටෙස්ට් එකක්මයි. මම ඒකෙන් ncb.test කියලා ගහනවා. tst නේ ඒක සර්ව් කරනවා. බලමු මේක. මෙන්න බලන්න පුළුවන් ඔයාලට. මෙන්න දැන් ටයිම් එකයි 2021 8:27 අද දිනේ. ඔන්න මම මේක නිකන් ටයිප් කරේ සර්ව් කරනවා. මම ආයෙ වරක් ඕපන් කරනවා. ඔන්න දැන් 6:47 ආයෙත් pm. අපි තප්පර ගානකින් බලන්න කොහොමද ටයිම් එක මැනේජ් වෙන්නේ කියලා. මම මෙහෙම සර්ව් කරගන්නම් ටයිම් එක කොහොමද වැටෙන්නේ කියලා. 47යි. ඔන්න ටයිම් එක තියනවාද? දැන්
ඔන්න 48යි දැන් බලමු වෙලාව මේකට තියෙන්නේ. මෙන්න 6:48යි PM 2021 8:27 කියලා හරියටම බැටලා තියෙනවා. ඔන්න ඩයරි එකේ වැඩෙත් අපි ඉවර කරා. එහෙනම් subscribe කරන්න, like කරන්න, comment කරන්න. තවත් වීඩියෝ අපි හම්බෙමු. මගේ channel එකේ links පහළ description එකේ දාලා තියෙනවා. ඒවටත් ගිහලා බලන්න. ඒකේ දාලා තියෙනවා මේ sweet home application එක භාවිත කරලා කොහොමද තමන්ගේ කාට හරි කමන්නේ ගයක් ඩිසයින් කරගන්න කොහොමද කියලා. වගේ දේවල් ගොඩක් දාලා තියෙනවා වීඩියෝ එකේ. YouTube channel එක හදන විදිය වගේ දාලා තියෙනවා. හරි එහෙනම්